ඒක හරිය හැමෝම වලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ ඔගේ හොට් සිම් එක තියනවා නම් හොට් සිම් එක කොහොමද නොමිලේම ෆ්‍රී ඩේටා ඔගේ සිම් එකට එවිලේම ලබා ගන්න කියලා. ඉතින් වැඩි කරනවා අපි අමද වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා. ඔයාලා මේ වීඩියෝ අවසානයේදී බලුවොත් අනිවාර්යයෙන්ම මේ හොට් ෆ්‍රී ඩේටා වල දිනාගෙන මේ කියලා තියෙනවා මම මේ කියලා දෙන ක්‍රමය හරහා. හරි එකට ඔයාලට කරන්න තියෙන්නේ සරල වැඩයි. ඔයාලා කරන්න ඕන ඔයාලගේ කෝල් ගන්න ඇප් එක ඕපන් කරගන්න. ඉතින් මම මේ විදිහට කෝල් ගන්න ඇප් එක ඕපන් කරගන්නවා. ඉතින් ඇප් එක ඕපන් කරගෙන ඔයාලා මෙතන ටයිප් කරන්න ඕනේ තරුවයි 217යි හැෂ්. ඔයාලා කරන්න තරුවයි 217යි හැෂ් කියන මෙන්න මේ සිම්පල් කෝඩ් එක ඔයාලා මෙතනදී ටයිප් කරගන්න එක විතරයි. ඉතින් ටයිප් කරගත්තට පස්සේ ඔයාලට කරන්න තියෙන මෙන්න මෙතන කෝල් අයිකන් එක කෝල් එකක් ගන්න මේ හොට් සිම් එක හරහා. ඊට පස්සේ මේ විදිහේ used code running කියලා බටනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ මැසේජ් එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකදී කියන්නේ මෙයාලා ඔයාලට unlimited data offer එක ලැබුණා දැන්. ඉතින් මේක offer එක වැඩ කරන්නේ උදේ 12ත් හවස 6ත් අතර දිනපතා ඔයාලට මේ offer එක හරහා unlimited data ඔයාලට හැමදාම ලබා ගැනීමේ හැකියාව තියෙනවා දිනපතාම. ඉතින් අද මේ කියලා දුන්න ට්‍රික් එක අනිවාර්යයෙන්ම කාට හරි හරි ගියා නම් පාලි කමෙන්ට් එකක් දාන්න මොනවද කරන්න බා. ඉතින් අපේ YouTube channel එක හරහා ඕනම සිම් එකකට data ගන්න වීඩියෝස් මම ඉදිරියට කරන් යනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒක බලන්න. හරි ඉතින් නැවත තවත් අලුත්ම එනවා. පණි වීඩියෝ එකක් හමු